මගේ මැනික YouTube channel එකට ඔන්න මම අද ඔයාලා ගෙදරට අරන් එන්නේ ඔම්ලට් පැන්කේක් එකක් හදන විදිහ. ඊටාම පහසුවෙන් ගෙදර දොරේ තියෙන ඉතා පහසු අමුද්‍රව්‍ය වලින් හදා ගන්න පුළුවන් මේ ඔම්ලට් පැන්කේක් එක. පෝෂණ ගුණයේ ඉතා අනුවණයි. කාර්යබහුල ගෘහිණියක් වන ඔයාට ගොඩාක් පහසුවෙන් මේ පැන්කේක් එක හදා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බලමුද මේ ඔම්ලට් පැන්කේක් එක හදන්න මොනවද අපිට ඕන කරන්නේ කියලා. අද මම පැන්කේක් එක සඳහා අරගෙන තියෙන්නේ ආටා පිටි වලින් මම ග්‍රෑම් 150ක් අරගෙන තියෙනවා. ඒ වගේම කහ මෙතන තේ හැඳි එකක් අරගෙන තියෙනවා. එකෙන් ස්වල්පයක් මම පැන්කේක් එකටත් අරගන්නවා. ඒ වගේම ලුණු තේ හැඳි එකක් අරගෙන තියෙනවා. එකෙන් ඔම්ලට් එකට පැන්කේක් එක දෙකටම තමයි මේ තේ හැඳි එක අරගෙන තියෙන්නේ. අපි දැන් බලමු ඔම්ලට් එකට මොනවද ඕන කරන්නේ කියලා. ඔම්ලට් එකට මම ගාගත්තු ගෝවා, කැරට්, ඒ වගේම ලුණු, කරපිංච ටිකක් මම හීනෙට කපලා අරගෙන තියෙනවා. ඒ වගේම අමු මිරිස් කරල් 3-4ක් මේ වගේ කපලා අරගෙන තියෙනවා. ඒ වගේම මිරිස් කුඩු මම ටිකක් තමයි අරගෙන තියෙන්නේ. මොකද අපේ ගෙදර පුංචි බබෙක් ඉන්න නිසා මම ගොඩාක් මිරිස් පාවිච්චි කරන්නේ නැහැ. ගම් මිරිස් කුඩුත් මම තේ හැඳි කාලක් විතර අරගෙන තියෙනවා. සැරට කැමති වාට තව මේ මිරිස් ප්‍රමාණයක් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම බිත්තර දෙකක් අරගෙන තියෙනවා. බිත්තරත් වාට තව එකක් දෙකක් වැඩිපුර අරගන්න පුළුවන්. ඒ වගේම වතුර අරගෙන තියෙනවා මම. ඒ වගේම තෙල් අපි භාවිත කරනවා. ඉතින් එහෙනම් අපි බලමුද දැන් කොහොමද මේ ඔම්ලට් පැන්කේක් එක හදාගන්නේ කියලා. මුලින්ම අපි පැන්කේක් මිශ්‍රණය හදාගමු. මම ආටා පිටි තමයි භාවිත කරේ. මම වතුර ටික දාලා තමයි මේක හදන්නේ. වතුර එකපාරට දාගන්න එපා. එතකොට කැටි ගහන්න පුළුවන්. වතුර ටික දාලා අපි අනාගමු. මේ වතුර ප්‍රමාණය ඔයගොල්ලෝ සාමාන්‍ය පාන් පිටි ගන්නකොට ටිකක් වෙනස් වෙන්න පුළුවන්. මේ බලන්න මේ උකු බැටර් එකක් හැදෙනකන් ඔයගොල්ලෝ පිටි ටික හොඳට මිශ්‍ර කරගන්න. දැන් මම මේකට කහ ස්වල්පයකුත් එකතු කරනවා. ඒ වගේම ලුණු ටිකකුත් දාගන්නවා. හොඳට මිශ්‍ර කරගන්නවා ආචාර්ය. බලන්න කොයිතරම් ඉක්මනට අපි පැන්කේක් මිශ්‍රණය හදාගත්තද කියලා. දැන් අපි මේ හදාගත්තු පැන්කේක් මිශ්‍රණය පැත්තකින් තියලා ඔම්ලට් එක හදාගන්න යමු. ඔම්ලට් මිශ්‍රණය හදාගන්න මම මේ කපාගත්ත එළවලු ටික ඔක්කොම දාගන්නවා. ඇති එළවලුවක් මේ වෙලාවේ භාවිත කරන්න පුළුවන් බෝච්චි වගේ දෙයක් වුණා. පෝෂණ ගුණය වැඩි කරගන්න ඕනේ එළවලුවක් වට භාවිත කරන්න පුළුවන්. කපාගත්ත එළවලු එකට මම ලුණු ටික එකතු කරනවා. ඒ වගේම කහ ටිකකුත් එකතු කරනවා. මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, ඒ වගේම අපි බිත්තරක් දැන් එකින් එක කඩලා එකතු කරගමු. මේ වෙලාවේදී ඔයාලා බිත්තර වැඩි කරගන්න කැමති නම් බිත්තර ටිකක් වැඩිපුර එකතු කරගන්න. අපි දැන් හොඳට මේ එළවලු ටික බිත්තරත් එකත් එක්ක මිශ්‍ර කරගමු. සැර මදි නම් ලුණු මදි නම් ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට ලුණු සැර එකතු කරගන්න. දැන් අපි ඔම්ලට් එක හදාගන්න යමු. අපි මුලින්ම තෙල් මේස හැන්දක් දෙකක් විතර දාලා සාමාන්‍ය ඔම්ලට් එකක් හදාගන්න විදිහට අපි මේ ඔම්ලට් එක හදාගමු. තෙල් ටික රත් වෙන ඇරලා අපි හදාගත්ත බිත්තර මිශ්‍රණය දාමු. දැන් තෙල් ටික රත් වෙලා තියෙන්නේ. අපි හදාගත්ත බිත්තර ටික දැන් දාගමු. මිශ්‍ර කරගන්න. බලන්න හරිම ලස්සනයි නේද? වන්ට පේනවද මේක ලස්සන? මේක මේ වගේ හැන්දෙන් ටිකක් මිශ්‍ර කර ඉන්න. ගොඩාක් කැටි ගහන්න දෙන්න එපා. බිත්තර ඔම්ලට් එකේ එළවලු ටික තැම්බෙනකන් තියාගත්තම ඇති. මගේ නම් දැන් ඔක්කොම එළවලු තැම්බිලා තියෙන්නේ. ඔම්ලට් එක හොඳට හැදිලා තියෙන්නේ. බලන්න. පිටගතිය තව චූට්ටක් තියෙනවා. සෙත් එක හින්දෙනකන් අපි තියලා ඩිපෝප් කරගමු.
ඔම්ලට් එක හදාගෙන ඉවරයි. දැන් අපි පැන්කේක් එක හදාගමු. මම අද පැන්කේක් එක හදන්න භාවිත කරන්නේ මේ වගේ තෝසෙ තවා එකක්. ඔයගොල්ලෝ ළඟ තියෙන සාමාන්‍ය තාච්චියක් භාවිත කරන්න. මම දැන් මේ වගේ තෙල් ටිකක් අරගෙන හොඳට මේ වගේ ගා ගන්නවා. ඔයාලා ළඟ නොන් ස්ටික් පෑන් එකක් නෙවෙයි නම් තියෙන්නේ තෙල් චුට්ටක් වැඩිපුර ගා ගන්න. අපි දැන් ලෑස්ති වෙන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ හදන පැන්කේක් එකක් වගේ මේකට මෙන්න මේ විදිහට පිටි ටිකක් අරගෙන තාච්චිය රත් වුණාට පස්සේ පිටි ටික මේ විදිහට හොඳට මැදින් තියලා මම හැන්දෙන් මේ වගේ වටේට තවර ගන්නවා. මේ හදාගත්ත පැන්කේක් එක අපි අනිත් පැත්ත දාගන්න නැහැ. මේක හොඳට ඉදලා තියෙන බලන්න. බලන්න අත බලාගෙන හදාගත්ත පැන්කේක් එක මේ විදිහට තියලා පස්සේ යන්න කලින් ඉක්මනින්ම අපි හදාගත්ත ඔම්ලට් එක මෙන්න මේ වගේ තියාගන්නවා. තියාගෙන හැන්දක් දෙකක් විතර දාලා අපි මේ වගේ ඇඟිලි තුඩින් මෙන්න මේ වගේ හොඳට ඔතාගෙන එනවා. බලන්න කොයිතරම් පහසුද කියලා. ඉතා ඉක්මනින් උදේට මේ වගේ පෝෂ්‍යදායී ආහාරයක් පවුලේ හැමෝමත් එක්ක බෙදා හදාගන්න ඉක්මනින් හදාගන්න පුළුවන්. බලන්න මේ ඉක්මනින් රෝල් කරගන්න පුළුවන්. මේ බලන්න ඉතාම පහසුයි. මේ තියෙන්නේ අපි හදාගත්තු පෝෂණ ගුණයෙන් ඉහළ බිත්තර පැන්කේක්. ඉතින් ඔයාලටත් මේ වගේ ඉතා පහසුවෙන් බිත්තර පැන්කේක් එකක් හදාගන්න පුළුවන්. ඔයාලට මේ වගේ හසලවත් ඔම්ලට් පැන්කේක් එකක් හදලා ඔයාලට